නොසන්සුන් ජීවිතය තුළ සැනසුමක් සොයන ඔබට සිත සමාධිමත් භාවයට පත්වන උතුම් සිව් හෝරාව. ඇතුළාන්තයෙන් විඳවන එක නතර වෙන්නේ නෑ. ඇතුළාන්ත සිතුවිලි මාත්‍රයකින්වත් දුක් විඳින්න නැතුව. හොඳට හිතලා බලන්න අවුරුදු 20ක් මේ ජීවිතේ පහු කරගෙන ගියත් හිත නිවා ගන්න හේතු වෙන හඬ හොයනවා. අක්කට කතා කරනවාද, නැන්දිට කතා කරනවාද? අතුරුගිරිය ශ්‍රී සදහම් පදනම තුළ සිදු කරන මාසික භාවනාමය වැඩසටහන. ඒ හැම දෙයකටම සාන්තව උපේක්ෂාවෙන් මුහුණ දෙන දියුණු හිතක් හදා ගැනීම තමයි මේ භාවනා වැඩසටහන් වල අවසාන ප්‍රතිඵල. එතකොට ඒ එවැනි අවසාන ප්‍රතිඵලයකට අපට මේ ජීවිතේ තුලදී ළඟා වෙන්න පුළුවන් වුණොත් මාර්තු මස පළමු වන ඉරිදා දින උදෑසන 7:45 සිට උදෑසන 11 දක්වා. අන්න එයාට මේ ලෝකේ සන්තෝෂෙන් ජීවත් වෙන්න පුළුවන්. ඒ නිසා පින්නතුනි මේ වැඩපිළිවෙලට කියනවා සත්තිස් බෝධි පාක්ෂික ධර්ම කියලා. මෙහෙයවීම කොළඹ 7 ජාත්‍යන්තර විපස්සනා භාවනා මධ්‍යස්ථාන වාසී කම්මට්ටානාචාර්ය අතිපූජ්‍ය පොහුල්වැල්ලේ සාරද ස්වාමින් වහන්සේ. සිත් නිවනු කැමැති පින්වත් ඔබ සැමට මෙත් සිතින් ආරාධනා.